බඩවැටි මල් පඳුරු මුඩුබිම් පිසිමින්නේ, කටුරොද ගම්මානයට මඳුනල එන්නේ. පුර පසළොස්වකට පුන් සඳු පායන්නේ, මැණිකේ නිසා බව ටික දෙනෙකුයි දන්නේ. වෙලබඩ මල් පඳුරු වල මල් පුබුදින්ට, මී මැස්සන්ට රස මීයක් බැඳ ගන්ට, මිහිරි සිහින බැලුමට කිරි දරුවන්ට, පුළුවන් වේද මැණිකේ මෙහි නොසිටින්ට. කටුරොද මඩ වගුරුවල මානෙල් ඕලු, මැණිකෙගේ මුහුණ බැලුමට පොර කනවාලු. පැල්පත තුල තනිව වෙසෙන ඇගේ පාලු, කැපුමට සුළඟ රස ගී පවසනවාලු. රු ඇත්තියක් මුත් කුල දම් සිරිත් සෙවී, ඇවැත් නොමැති මේ මැණිකෙට හිත ඇත්ති වී. ජගත් සිරි ඈ වෙනුවෙන් අලුත් වෙවි, අදුත් කියයි රස සංගීතවත් කවි. නෙත් අඳ පුතා දුවසක් මව වෙත පැමිණ, සිප ගනිමින් නොපෙනෙතත් මවගේ මුහුණ. අම්මේ මේ ළමයි හොඳ නැහැ බොරු කියන, කිව්වම ඈ විතාලා මොකදැයි කරුණ. මල් ලස්සනයි හොඳ හොඳ පාටයි කීවා, පෙනෙනවා දුකිනවා කියන ඒවා. මොනවද අම්මේ මම අහගන්නට ආවා, තෝරා දෙන්න මම දන්නේ නැහැ මේවා. මල්වල හොඳ සුවඳ මිස පාටක් කොහෙද, ඒවා මොළොක් බව තේරෙනවා මටද. එළියක් කියා මොකවත් හෙම තියෙනවද, මට තේරුම් ගන්නට අම්මේ බැරි මොකද. උණුසුම දැනේ දහවල් මට රැයට වඩා, වෙනසක් හෙම තියෙනවද මෙහි මෙයට වඩා. මට නොදැනෙන්නේ මම කන කොළුවෙක්ලු කුඩා, ලොකු වෙනකොට දැනේවිද මම අසමි අඩා. ඇඟිලි තුඩට මල් පෙතිවල ඇති මැලෙකා, මට දැනෙනවා එය අල්ලන හැම විටෙකා. පාට කියා ඇත්නම් ගතියක් මලකා, අම්මේ අත නොගෑවෙන එක තමයි දුක. ලස්සන කියන දේ නැහැ යටවත් කනට, මගේ දිවට හරි මගේ අතපය වලට. නොදැනෙන්නේ මොකද තෝරා දෙන කලට, ඉවසාගෙන ඉන්ට අම්මේ බැරිය.